ආයුබෝවන් ඔයාලා හැමෝටම ගොඩාක් කාලයකින් අද නැවත පැමිණියා ඔයාලගේ ජීවිතයට සතුට ගෙනෙන දේවල් ටිකක් විශ්වමෑණියන්ගෙන් ඉල්ලාගෙන. අනේක වූ දුක් ගැහැටවලට ස්වාභාවික ව්‍යසනවලට මුහුණ දීලා අපේම පිරිසක් අපේ රටට අහිමි වෙලා දුකසේ සොයා සපයාගත් දේවල් අහිමි වෙලා ලෝකයක් සංවේගයට පත් කළ දුක්බර කාල පරිච්ඡේදයක වේදනාත්මක මතක එක්ක අලුත් වර්ෂයක අභිමුවට අපි හැමෝම ඇවිත් ඉන්න මොහොතක් මේ. වේදනාවෙන් බරිත වුණ ඔයාගේ හිතට අස්වැසිල්ලක් දෙන්නයි මේ සූදානම් වෙන්නේ. අපි වැඩුණු තැනින් නැගිටින්න ඕනනේ. ඒකට පන්නරයක් මේ තුලින් ලබා දෙන්නයි මගේ මේ උත්සාහය. මේක කොලෙක්ටිව් රීඩින් එකක්. මං කියන්නම් මේ වීඩියෝව වඩාත්ම ඔයාට සමීප වෙන්නේ ගැලපෙන්නේ කොහොමද කියලා. ඔයා මේ වෙලාවේ ඉන්නේ ජීවිතයේ ලොකු පිපිරීමකින්, රළු වෙනසකින්, අහිමිවීමකින් පීඩා විඳිමින් නම් මේ කියවීම ඔයාට උචිතයි. කෙනෙක් ඉන්න පුළුවන් Taman හිටිය වැරදි අවබෝධයක, වැරදි මතයක, විශ්වාසයක කියලා Taman ගැන නිසි අවබෝධයකට පැමිණි අය. අන්න එහෙම අයට මේ රීඩින් එක ගන්න පුළුවන්. වැරදි හදාගෙන ජීවිතේ අලුතින් ගොඩනගා ගන්න බලාපොරොත්තු වෙනින් අයටත්, ඒ කියන්නේ ජීවිතේ පරණ ජීවිතෙන් අලුත් ජීවිතයකට යන්න හිතාගෙන ඉන්න අයටත් මේ රීඩින් එක අදාළයි. ඒ වගේ තමයි මේ වෙලාවේ ඔයාට පේනවද අහස පුරා කළු අඳුරු වලාකුළු පාවෙනවා. මේ රීඩින් එක ඔයාටමයි. අකුණු එලි, අකුණු හඬ ඇහුණද මේ වෙලාවේ හරි, ගත වුණ දවස් කීපය තුලදී හරි. එහෙමනම් ඔයාටත් මේ රීඩින් එක බලන්න පුළුවන්. කැඩිලා විනාශ වුණ ගොඩනැගිලි, අනතුරු සිදු වුණු පුද්ගලයන් දුටුවනම් මේ රීඩින් එක ඔයාටත් හොඳටම ගැලපෙනවා. මොනවා හරි හේතුවක් මුල් වෙලා ඔයා බිඳුවටම කඩා වැටිලා නම් ඉන්නේ මේ වෙලාවේ මේක ඔයාටම කියවෙන රීඩින් එකක්. මොනවම හරි දෙයක් වෙනුවෙන් පසුගිය දිනවලදී දෙවියන්ගෙන් ආශිර්වාද ඉල්ලූ කෙනෙක් නම් ඔයා මේ රීඩින් එක ඔයාට බලන්න පුළුවන්. කහ, රතු, නිල් වර්ණ සහිත ඇඳුමක් නම් ඔයා මේ වෙලාවේ ඇඳගෙන ඉන්නේ. ඔන්න ඔයාටත් මේ රීඩින් එක බලන්න පුළුවන්. ඔරු පාරු හෝ බෝට්ටු වලින් ගමනක යෙදුණා නම් පසුගිය දිනවලදී මේ කියවීම ඔයාට. ඒ වගේම තමයි මේ වෙලාවේ ඔයාට මේ වීඩියෝ මුණ ගැසුනේ අසුනකට බර වෙලා යම් පානයක රස බලමින් ඉන්න වෙලාවක නම් මේ කියවීම ඔයාටත් අදාළයි. ඉතින් යම් කෙනෙක් ඉන්නවා නම් මේ කිසිම කාරණයක් Tamanට ගැළපීමක් නොවන අය, ඒ අය පසුතැවෙන්න එපා. මේ වීඩියෝව මුණ ගැසීමම ඔබේ ජීවිතයට යම්කිසි බලපෑමක් මේ තුල තිබෙනවා විය හැකියි. විශ්වය මේ ඔබට මුණ ගැස්සුවේ ඒ නිසා වෙන්න පුළුවන්. ඒ නිසා ඔබට කැමතිනම් මේ රීඩින් එක අදාළ කරගන්න පුළුවන්. මොකද මෙහි අන්තර්ගත සියලුම දේ ඔබේ ජීවිතයට යහපතක්මයි උදා කරලා දෙන්නේ. මේ මගේ හිතලු නොවන බව කරුණාවෙන් සලකන්න කියලාත් මං බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. මෙය විශ්වයෙන් අසා දැනගත්, විශ්වයෙන්ම ලබා දුන් මඟ පෙන්වීම බව මා නැවතත් පුලපුලා සඳහන් කරනවා. ඉතින් මම කලින් බලන්න මේ සඳහන් කළ කාරණාවලින් එකක් හරි ඔබට ගැලපෙනවා නම් මේ කියවීම ඔබට ලොකු යහපතක් සැලසේවි. ඉතින් ඔයා බලාපොරොත්තු වන සතුට ඔයාගේ ජීවිතයට ගෙන එන්න හැකි වේවි. එහෙමනම් අපි බලමු ඔයාගේ ජීවිතයට සතුට ගෙන එන්නට ඔයා විසින් කළ යුතු දේවල් මොනවද කියලා. මේක ටයිම්ලෙස් රීඩින් එකක් නිසා ඔයාට මේක ඒ කියන්නේ ඔයාට දැන් අද බැලුවට තව කෙනෙක් මේක තව අවුරුද්දකින් බලනවා වෙන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් වෙන්නේ මේක ටයිම්ලෙස් හින්දා ඕනම දවසක ඔයා කැමති කෙනෙකුට මේක බලන්න පුළුවන්. ඉතින් මුලින්ම විශ්වය දෙන උපදේශය තමයි මුලින්ම කළ යුතු දේ විදිහට ඍණාත්මක සිතිවිලි වලින් මිදීම. ඍණාත්මක ආකල්ප වෙනුවට ධනාත්මක ආකල්ප තුල ජීවිතය ගොඩනැගීම. ඍණාත්මක සිතිවිලි තමයි ඔයාගේ සතුට විනාශ කරන ලොකුම සතුරා ඔයාගේ ජීවිතයේ ඉන්න. මේ සතුරා විනාශ කරන්න නම් ඔයා ධනාත්මකව ශක්තිමත් වෙන්න ඕනේ.
සතුටේ ආරම්භය ධනාත්මක බව කියලා ඔබට මේ උපදේශයෙන් අවබෝධ වෙන්න ඕනේ මේ වෙලාවේ. ප්‍රශ්න දිහා ධනාත්මකව බලන්න පුරුදු වෙන්න ඒ නිසා. අපිට විවිධ ප්‍රශ්න එනවා අපේ ජීවිතේදී. මුදල් ප්‍රශ්න, සෞඛ්‍ය ප්‍රශ්න, රැකවරණය, ආරක්ෂාව සම්බන්ධව, ආදරය, සෙනෙහස, දේපල වස්තුව වගේ දේවල් වගේම වෙනත් ඕනෑම ආකාරයකට නොහිතන නොපතන අවස්ථාවලදී ගැටලු ඇවිත් අපේ සතුට ගෙනියනවා. ඉතින් අපිටත් පුළුවන් නම් කොයි දේ වෙන්නෙත් හොඳකටයි, එහෙම වෙන්නේ ඊට වඩා හොඳ දෙයක් වෙන්නයි කියලා හිත ශක්තිමත් කරගෙන ප්‍රශ්නවලට විසඳුම් සොයන්න හොඳ සාර්ථක විසඳුමක් Tamange අතටපත් වෙනවා. ඔයා මනසින් කඩා වැටිලා ප්‍රශ්න දිහා බැලුවොත් ඒවට උත්තර සොයන්න ගියොත් ප්‍රශ්න එක හැප්පෙන්න ගියොත් ප්‍රශ්නවල හිර වෙලා ජීවිතේ අවාසනාවන්ත කරගන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයා තීරණය කරන්න ඍණාත්මක සිතිවිලි එක්ක ජීවත් වෙලා ජීවිතයට අභාග්‍ය ලං කරගන්නවද, ධනාත්මක සිතිවිලි එක්ක ජීවිතයට සෞභාග්‍ය උදා කරගන්නවද කියලා. නිතර ප්‍රශ්න ගැටලු ගැන හිතන කෙනෙක් නම් ඒකෙන් අත් මිදෙන්න ඕනේ ඔයා. ඔයාට හිතෙන්නේ නැද්ද ධනාත්මක බව කියන්නේ සතුටට කියන තවත් නමක් කියලා? ඉතින් තවත් දෙයක් තියෙනවා. උදව් ඕනම වෙලාවක තවත් කෙනෙකුට කියලා උදව්වක් ගන්න ඔයාගේ හිත මැලි වෙනවා නම් ඒ දුර්වලතාවය ඔයා ඉක්මනින්ම නිවැරදි කරගන්න ඕනේ. නිර්හංකාරව, නිහතමානීව තමන්ගේ අවශ්‍යතාවය විවෘතව කතා කරලා අවශ්‍ය උපකාරය ලබා ගන්න ඔයා උත්සුක වෙන්න ඕනේ. ඔයාගේ හිත කියනවා නම් ඔයාගේ ප්‍රශ්නෙට උදව් කරන්න කවුරුත් නෑ, මං තනි වෙලා කියලා, ඒක ඔයාගේ හිතලුවක්. ඔයාට උදව්වට පිරිස ඕන තරම් ඉන්නවා. සැකයක් නැතුව උදව් ඉල්ලන්න උදව් ලැබෙනවා. නිර්හංකාර බව, නිහතමානී බව අපේ ජීවිතෙන් ඈත් වුණාම සතුට කියන දේ ටික ටික අපෙන් ඈත් වෙනවා. අපි විවෘතව කතා කරන්න පුරුදු වෙන්න ඕනේ. අපි গুপ্ত භවෙන් මිදෙන්න ඕනේ. එහෙම වුණාන් පස්සේ තමයි අපිට නිදහසේ හුස්ම ගන්න හරි පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා මේ ගුණාංග ඔයාගේ ජීවිතේ ඇති කරගන්න. ආඩම්බර වෙන්න එපා. හැකි හැම වෙලාවකම නිහතමානීව අපිට තවත් කෙනෙකුගෙන් යමක් ලබා ගන්න අවශ්‍යතාවය තියෙනවා නම් අපිට ඒ අවශ්‍යයි නම් ඒ ගැන දෙපාරක් හිතන්න නැතුව තමන්ගේ අවශ්‍යතාවය සුදුසු පුද්ගලයන්ගෙන් ලබා ගන්න උනන්දු වෙන්න. අහංකාරකමට නම් ඉන්න එපා, මදි පුංචිකමක් කියලා හිතන්න එපා. මොකද අපිට තනියම නැගිටින්න අමාරුයි මේ අවස්ථාවේ. අන් අයගේ උපකාර අවශ්‍ය වෙනවා. ඒ හින්දා අපිට උඩඟුකම, මාන්නය වගේ දේවල් පැත්තකින් තියලා අපිට නිහතමානීව ඉදිරියට යන්න සිද්ධ වෙනවා. අපේ ජීවිතේ සතුට ගොඩනගා ගන්න නම්. අනිත් කාරණේ තමයි අර පිරිවැස්මට ඉතිරි කිරීමට නුපුරුදු කෙනෙක් නම් ඔයා ඉක්මනින්ම ඒ පුරුද්ද ඔයාගේ ජීවිතේ ඇති කරගන්න ඕනේ. මොකද නාස්තිය දවසක අපේ සතුට නැති කරන්න හේතුවක් වෙනවා. ඒ නිසා ඒ ගැනත් හිතලා බලන්න. යම් දෙයකට ආරම්භයක් දෙනවා නම් අවස්ථාව එනතුරු ඉඳලා සුදුසු වෙලාවක පටන් ගන්න. ආවට ගියාට හිතුමතේට නුසුදුසු අවස්ථාවල පටන් ගන්න දේවල් පසු කාලීනව අසාර්ථක වීමෙන් ඔබ දුකටපත් වෙන්න පුළුවන්. ඒ නිසා නිසි සැලසුම් සහිතව නිසි කලට නිසි දේ කිරීමෙන් ඔයාගේ සතුට රඳවා ගන්න පුළුවන් තවත් කාලයක් ඉදිරියට. ඒ වගේම තමයි මුදල් අඩුපාඩු තියෙනවා නම්, ආදායම් අඩුයි නම් එකකට සීමා නොවී ආදායමක් ලැබිය හැකි තවත් දෙයකට යොමු වෙන්න උනන්දු වෙන්න. ඒ මුදල් නිසා ඔයාගේ හිතේ ඇති වූ කනස්සල්ල මකා දමනවා. අනිත් කාරණේ තමයි ඔයා කම්මැලි, උදාසීන කෙනෙක් නම් ඔයාගේ ජීවිතේට හිතන තරම් පහසුවට සතුට ළඟා කරගන්න බැරි වෙනවා. ඒ නිසා ඔයා ඉක්මනින් වැඩ කරන ක්‍රියාශීලී ජවයෙන් පිරුණු කෙනෙක් වෙන්න, ඔයා කාන්තාවක් වුණත් පුරුෂයෙක් වුණත්. ඊළඟ කාරණය තමයි ඒකාකාරී ජීවිතයක හිර වෙලා පල් වෙමින් ඉන්නවා වෙනුවට
විවිධත්වයට විවෘත වෙන්න. ඉක්මනින් වගේම නිවැරදි තීරණ ගන්න වගේම ඒවා ඉක්මනින් ක්‍රියාත්මක කරන්න පුරුදු වෙන්න ඕනේ ඔයා. ප්‍රශ්න ඔඩුදුවන්න නම් දෙන්න එපා. ඉක්මනින් විසඳුම් සොයන්න උත්සාහ ගන්න ඕනේ. කල් මැරීමෙන් මගහැරීමෙන් අඩු වෙලා යන්නේ යම් දෙයකට ඔයාගේ තියෙන උනන්දුවයි අවධානයයි. ඒකෙන් බලාපොරොත්තු දේ සිදු නොවීම කියන හේතුව නිසා ඔයාගේ හිතේ සතුට නැති වෙනවා. ඒ නිසා මේ වගේ දුර්වලතා තියෙනවා නම් ඔයා සතුව ඒවා නිවැරදි කරගන්න ඕනේ. සතුට ඉක්මනින්ම ඔයා සොයාගෙන එනවා ඊට පස්සේ. ඔයාට හිතෙනවා නම් මොනවා හරි ක්ෂණික වෙනස්කම් ටිකක් තමන්ගේ ජීවිතේ වෙන්න ඕනේ කියලා ඒක නැවතිලා වගේ හැඟෙන ජීවිතයට නැවුම් බවක් ඇති කරනවා. ඒ නිසා ඒකාකාරී රටාවෙන් මිදිලා පොඩි පොඩි වෙනස්කම් ටිකක් කරන්න උත්සාහ කරන්න. හිතට සතුටක් දැනෙනවා කියලා ඔයාටම තේරුම් යනවා ඊට පස්සේ. මේ වෙනස්කම් බාහිර දේවල් නොවි ඔයාගේ සිතිවිලිවල වෙනසක් වුණත් කරන්න පුළුවන්. හිතන පතන විදිහේ වෙනසක් කරලා ජීවිතයට අලුත් මුහුණුවරක් දෙන්න ඔයාට පුළුවන්. ඒකත් ඔයාගේ හිතේ සතුට වඩන කාරණයක් වෙයි කියලා මං හිතනවා විශ්වයෙන් ලබා දී ඇති කාඩ් පතට අනුව. ඔයා යම් සැලසුමක ඉන්න කෙනෙක් නම් ඒක අලුත්ම විදියකට ඉතා හොඳට කරන්න. වෙනස්කම් කරලා තමන්ට ලාභයක් ප්‍රයෝජනයක් ලැබෙන විදිහට වැඩ කරලා තමන්ගේ වැඩෙන් උපරිම ප්‍රයෝජන ගන්න උනන්දු වෙන්න ඒකට ඔයාගේ සම්පූර්ණ ශක්තිය යොදවලා. එහෙම වුණාම ඔයාට හිතෙනවද ඔයාගේ හිතට සතුට නොලැබී යයි කියලා? නෑ, කවදාවත් එහෙම වෙන්නේ නෑ. ඔයාට හිතෙනවා නම් සංචාරයකට හරි රැකියාවකට හරි විදේශගත වුණොත් හොඳයි කියලා ඒකෙත් වරදක් නෑ ඔන්න. ජීවිතේ ලොකු වෙනසක් එක්ක ඉලක්කවලට ඉක්මනින් යන්න ලොකු ශක්තියක් ඒකෙන් ඔයාට ලැබෙනවා. ඉතින් ඉලක්කවලට අරමුණුවලට ඉක්මනින් ළඟා වෙනවා කියන්නේ හිතට සතුටු දැනෙන කාරණයක්නේ. ඔයාට හිතෙනවා නම් ඔයා පදිංචිව සිටින තැනින් රැකියා ස්ථානෙන් නැත්නම් ඉගෙනුම ලබන පාසලෙන් ස්ථාන මාරුවක් ලැබුණොත් හිතට හොඳයි වගේ කියලා. එහෙම නැත්නම් ඔයාට පරණ තැනින් අලුත් තැනකට යන්න සිදු වෙලා නම් සිදු වෙනවා නම් ඉදිරියේදී ඔයාට ඒකට ප්‍රායෝගික වෙන්න පුළුවන් නම් මේ වෙලාවේ දුකෙන් තියෙන හිතට සතුටක් දැනේවි පසු කාලීනව. ඒ නිසා එහෙම සිතවිල්ලක් තියෙනවා නම් ඔයා ඒ ගැන තවත් වතාවක් හිතලා නිවැරදි තීරණයකට එන්න. වරදක් වෙන්නේ නැහැ. නවීන තාක්ෂණයට කැමති අයට ඒ ඔස්සේ විවිධත්වයක් ජීවිතයට එකතු කරගන්න හැකියාවකුත් තියෙනවා කියලා විශ්වය දකිනවා. අලුත් විදියට හිතන්න, අලුත් දේවල් අත්විඳින්න, අත්දකින්න හැකියාව ලැබෙන නිසා නව තාක්ෂණික භාවිතයන් වලින් ඔබට සතුට සෙවීමට අවස්ථාව ලැබෙනවා. හැබැයි එහි වරදක් නොවුනත් ඔබ සිතට ගත යුතු කරුණක් නම් නිසි දේ නිසි අයුරින් දැනුමෙන් අවබෝධයෙන් භාවිතා කරන්න ඕනේ. නැත්තම් දියුණුවයි කියන නවීන තාක්ෂණයම ඔයාව පරිහානියට පත් කරන්න ඉඩ තියෙනවා. ඒ නිසා නව තාක්ෂණය ප්‍රවේශමට පරිහරණය කරන්න ඕනේ. වරදක් වුණොත් ජීවිතේට ඔයාට සතුටින් ඉන්න බැරි වෙනවානේ. ඒකයි ඒ ගැන පොඩි ඉඟියක් කරන්නේ. ඊළඟට තවත් කරුණු කිහිපයක්ම අවසන් කාඩ් පතින් හෙළිදරව් කරනවා ජීවිතයට සතුට හොයන ඔබ වෙනුවෙන්. විවිධ හේතු මුල් වෙලා හිත පීඩාවට පත් වෙලා ඉන්න ඔයා කවදා මගේ ජීවිතයට සතුටක් ලැබෙයිද? ඒ කොහොමද කියලා හිතා හිටියට එහෙම එන දෙයක් නෙවෙයි මේ සතුට කියන්නේ. ඒ වගේම තමයි තව කෙනෙකුට සතුට කියන දේ දෙන්න බෑ ඔයාගේ ජීවිතේට. ඒ නිසා ඔයා මෙන් ඉදිරියට තව කෙනෙක් ඔයාගේ ජීවිතයට සතුට ගෙනත් දෙයි කියලා හිතනවා නම් ඒක මුලාවක්. ඒ මුලාවෙන් මිදෙන්න. ඇත්තම කාරණය නම් තමන්ගෙන් බාහිරව සිටින කිසිම කෙනෙකුට තමන්ට සතුට ගෙනත් දෙන්නත් බෑ, ගෙනත් දෙන්නෙත් නෑ. සතුට හදාගන්න ඕනේ තමන්මයි. තව කෙනෙක් මත සතුට පටවලා තමන් අඳුරේ ගෙනෙන්න එපා කියලා විශ්වමේනියන් ආදරෙන් මේ සිහිපත් කරන්නේ.
මුලින්ම කිව්වා වගේ ප්‍රශ්න ගැටලු දුක් කරදරවලට දෙන අවධානය අඩු කරලා ධනාත්මකව හිත ශක්තිමත් කරගන්න මුලින්ම. සේරම අවුල් ටික පැත්තකින් තියන්න පුංචි කාලයකට. හිත ශක්තිමත් වෙන්න හිතට විවේකයක් දෙන්න. අඩුම තරමේ දවස් 5-6ක්වත් ප්‍රශ්න ගැන නොහිතා ඉන්න. හිතට විවේකයක් ලැබුණේ නැත්නම් හිත හෙම්බත් වෙලා දුර්වල වෙනවා. නිවැරදි තීරණ ගන්න ශක්තිය නැති වෙනවා. ඒ නිසා ලොකු විවේකයක් හිතට දීලා හිත ශක්තිමත් කරගෙන නිරවුල් මනසින් ඔයාගේ සතුට නැති කරපු හේතුවට පිළියම් සොයන්න. හේතු කාරණා කිහිපයක් තියෙනවා නම් ඒ අතරිනුත් වැඩිපුරම ඔයාගේ ජීවිතයට බලපෑම් කරන වැදගත්ම අවශ්‍යතාවය වැඩිම දෙයකට ප්‍රමුඛතාවය දෙන්න. අනිත් ඒවා ගැන හිමීට බලන්න පුළුවන්නේ. තෝරාගත්ත ප්‍රශ්නය ආවට ගියට විසඳන්නේ නැතුව ගැඹුරින් හිතලා සැලසුම් සහිතව निराකරණය කරගන්න උනන්දු වෙන්න ඕනේ. Taman දුර්වලයි කියලා හිතන කොයිම අවස්ථාවකවත් ප්‍රශ්න එක්ක ගැටෙන්න හැප්පෙන්න යන්න එපා. හිතට දැනෙනවා Taman දැන් ශක්තිමත් කියලා. මට දැන් පුළුවන් මගේ ප්‍රශ්නයට මුහුණ දෙන්න කියලා. එතකන් ඉන්න. ඒ තමා සුදුසුම කාලය. මුලිනුත් මේ ගැන මම සඳහන් කළා. සුදුසු කාලයේ එනතුරු ඉවසීමෙන් ඉන්න. ඉවසීම බලවත් වන තැන සතුට ඉස්මතු වෙනවා. හිතට විවේක දීලා ප්‍රශ්නයට නිදහස දීලා නිශ්ශබ්දව ඔයා සන්නද්ධ වෙන්න ඕනේ. ප්‍රශ්නයට අදාළ විස්තර හොයන්න, ඒ ගැන අධ්‍යයනය කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ සතුට වනසපු ප්‍රශ්නයට සාර්ථකව මුහුණ දීලා ඉස්සර වගේ ලස්සනට hina වෙලා සතුටින් ජීවත් වෙන්න. බලන්න මේ මඟ පෙන්වීම් වලින් කොයිතරම් සරලව සතුට රඳව ගන්න පුළුවන්ද කියලා අපිට මේ ජීවිතේ. මේ කියපු කිසි දෙයක් වෙන කෙනෙක් Taman වෙනුවෙන් කළ යුතු දේවල් නෙවෙයි. තමා විසින් තමන් වෙනුවෙන් කළ යුතු දේවල් කියලා මම හිතනවා. වගේම මට මේ හිතන දේවල් මට විශ්වයේ තෝරලා දුන්න කාඩ් පත් වලින් ඉස්මතු කරලා පෙන්වන දේවල්. ඉතින් මං හිතනවා මේ තමා කෙනෙකුට ජීවිතේ ලැබෙන අව්‍යාජන සතුට ලැබෙන විදිය. කිසිම කෙනෙකුට අපිට ඇඟිල්ලක් දික් කරන්න බැරි වෙනවා නම් එයා නිසා තමයි මගේ සතුට නැති වුනේ කියලා, මං නිසා තමයි මගේ සතුට නැති වුනේ කියලා අවබෝධ කරගන්න පුළුවන් දවසක් එනවා නම් අන්න එදාට ඔයාට හදවතින්ම සතුටු වෙන්න පුළුවන්. අව්‍යාජව. අන්න එදාට අපේ ජීවිතේට තවත් කෙනෙකුට නැති කරන්න බැරි සතුටක් අපේ හිතේ ඇති වෙනවා. අපේ සතුට කිසි කෙනෙකුට නැති කරන්න බැරි වෙනවා. මොකද ඒක කවුරුත් දීපු සතුටක් නෙවෙයි කාටවත් ගෙනියන්න. අපි ගොඩනගාගත්ත සතුට. ඒක නැති වෙනවා නම් නැති වෙන්නේ අපි නිසාමයි. ඒ නිසා කිසිම හේතුවක් නිසා, කිසිම කෙනෙක් නිසා තමන් ගොඩනගාගත්ත දේ සතුට වෙන්න පුළුවන්, වෙනත් දෙයක් වෙන්න පුළුවන්. විනාශ කරගන්න එපා. විනාශ කරන්න දෙන්නත් එපා. සතුටින් ඉන්න හැමදාම. ආදරේ හැමෝටම. මේ තරම් ලස්සන උපදෙස් ටිකක්, මඟ පෙන්වීම් ටිකක් ඔයාගේ ජීවිතේට ලබා දුන්නු විශ්ව මෑණියන්ට ස්තුති කරගෙන ගියොත් තවත් ඔයාගේ ජීවිතයේ සතුට රඳා පවතිවි නේද? ඒ නිසා විශ්ව මෑණියන්ට ස්තුතියි කියාගෙන යන්න.